පුංචි දාලා නැගිටලා සීලි දෙනාට අත උස්සලා නැගිටලා ටටා එකක් එහෙම දීපන් බලන්න. අන්න හරි පුංචි දාලා. ටටාකාරයක් මේ පැත්තටත් දීපන් බලන්න. ඇරිලා අන්නේ බලන්න ලස්සන. ටටාකාරයක් එහෙම දීලා දැන් මං කියන විදියට ලස්සනට උඩ පැනලා පිනුම් එහෙම දාලා පෙන්නන්න ඕනේ. දැන් උඩ පැනලා ගහලා පෙන්නපන් පුංචි රාලේ කර්ණමක්. තව එකක් ගහලා පෙන්නපන්. තව කර්ණමක් ගහලා පෙන්නපන් බලන්න. හරි. තවත් එකක් උඩ දාලා පෙන්නපන්. හරි. දැන් පුංචි රාලා කර්ණන් ගැහුවන අර පොඩි ළමයි වැල්ලේ එහෙම ගිහිල්ලා පුංචි රාලා අර පොඩි පිනුම් ගහන විදිය ගහලා පෙන්නපන්. හරි. තව එකක් ගහලා පෙන්නපන්. හරි. තව කර්ණමක් ගහලා පෙන්නපන් බලන්න ලස්සනට බලන්න පුංචි රාලා. හරි. තවත් එකකුත් බලන්න. හරි. තව කර්ණමක් බලන්න. හරි. දැන් පුංචි රාලා. දැන් කර්ණන් ගැහුවන පුංචි රාලා. තවත් උඩ පැනලා බයිට් එකක් ගහලා පෙන්නපන් බලන්න. හරි. දැන් පුංචි රාලා. මේ රාවණ රජ කාලේ හනුමහ පැන ගන්නවා. දැන් පුංචි රාලා කොන්දක් බෙල්ලක් කඩා ගන්න නැතුව දැන් හනුමහ පැනපු විදිය පැනලා පෙන්නහම් බලන්න. හරි. මෙහාටත් ආගමනකුත් ඒත් එක්ක පැනලා පෙන්නහම්. හරි. දැන් පුංචි රාලා. දැන් කර්ණම් බල්ටි පිනුම් ගැහුවනම් පුංචි රාලා. දැන් බලන්න පුංචි රාලගේ ලස්සනට කැරකිලි එකක් ගහලා පෙන්නපන් බලන්න. හරි. තව එකක් ගහලා පෙන්නපන් බලන්න. හරි. අන්න හරි. තව එකකුත් බලන්න පුංචි රාලගේ. හරි. දැන් කියන කියන විදියට සෙල්ලම් පෙන්නුවා නම් තවත් පොඩි කොණ්ඩරන්ටයක් ගහලා පෙන්නපන් බලන්න. මේ හරියම බලන්න. හරි. තව එකකුත් අන්න හරි. තවත් පිනුමක් බලන්න. හරි. දැන් මේ රජ කාලේ ගිහිල්ලා කොහොමද අර හනුමා වියටෙන් බල්ටි ගහගෙන ආවලු. දැන් කැරකිලා බල්ටියක් ගහලා පෙන්නපන්. හරි. තව එකක් ගහලා පෙන්නපන් කැරකිලි එකක් එහෙම බලන්න. හරි. තවත් එකකුත් දාලා පෙන්නපන් බලන්න. හරි. තව එකකුත් දාලා පෙන්නපන් බලන්න ඒක එක්කම බලන්න ලස්සනට. හරි. දැන් කියන කියන විදියට සෙල්ලම් පෙන්නුවා නම් පුංචි රාලා තවත් පොඩි දෙකක් ගහලා පෙන්නපන් තව දෙකක් බලන්න. හරි. තව එකක් බලන්න. හරි. තවත් කැරකිලි එකක් බලන්න. හරි. දැන් උඩ පැනලත් එකක් එහෙම අල්ලලා පෙන්නන්න. හරි. දැන් රජ කාලේ වැරදිකාරයන්ට අර උණ තිබ්බ කාලේ ටිකක් පෙන්නන්න ඕනේ. පරිස්සමෙන් බලාගන්න පුංචි රාලත් බලන්න. අන්න හරි. උලේ ඉඳලා පුංචි රාලා දැන් සියලු දෙනාම බලන්න. අත උස්සලා ටකා එකක් එහෙම දීපන් බලන්න. අයිබෝවා කියලා අන්න එහෙම බලන්න. දීලා ඉතින් බිමටත් බැහැලා ටටා එකක් එහෙම දීපන් ලස්සනට අන්න එහෙම. දීලා මෙතන වාඩි වෙන්නේ නයත් සුදු නයත් ටිකක් ගන්න. මේ හරියට එන්න. පුංචි රාලා අන්න. ආ සුදු නයා ටිකක් වරෙන් බලන්න ඉතින්. දඟලේ දඟලේ දාන්න ටිකක්. නාගරාල. ආ වරෙන් බලන්න ටිකක් එළියට එන්න බලන්න. ආ නාගමුත්තු නාගරාල ගාවට. ආ කෝසරංජන. වරෙන් ටිකක් එළියට බෙහෙත් කැල්ලකුත් තියෙන වරෙන් බලන්න. ආ ඉඳා මුත්තු රාල. ආ ආ නාගරාල. සිමිනැඩි. ගහන්න එපා. කෑ ගහන්නේ. කෑ ගහන්නකෝ බලන්නකෝ ඔයාලා. ඒක බං. ඒක බං. මෙයාගේ උස්සල දත් ගලලා තියෙනවා. නෑ නෑ. ආ නාගවල්ලි බලන්න ගිහිල්ලා රවුමක් එහෙම ගිහිල්ලා වරෙන් බලන්න ටිකක් අන්න බලන්න. ඔය බිත්තර කන්න මත්තර නෑ ඒ පැත්තට එවන්නේ නෑ බය වෙන්න එපා බලාගෙන ඉන්න. ඒ පැත්තට එවන්නේ නෑ එහෙම. නාග නාග රාලා අන්න ටිකක් වරෙන් එළියට එන්න බලන්න. ආ නාගමුත්තු වරෙන් සුදු නාගයා වරෙන් ඉඳලා අර බෙහෙත් කැල්ල එහෙම තියෙනවා ඉඳලා අන්න මෙල්ල කරගන්න ඉඳලා නාගරාලා ගාවට ඉඳලා නාගරාලා මේකට පොඩ්ඩක් අන්න. දඟර දඟර දාන්න අන්නේ බලන්න. දෙඟර මුරුසු ටිකක් වරෙන් එළියට එන්න. බයයි බං. බල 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 බල..